එක්ක සාම්බාරු අවදානම් රටේ නෑ අංක තාඩු 100ක් මීටර් ෂෝට් කට් ක්ෂණික වෙන්නේ මාරු වටේම කුණු ගොඩව හොයන්නේ අපේ රොඩ්ඩයි පැටලෙදි නඩුවක ළඟ ඉන්න පොඩ්ඩයි ඇත්ත ඇති සැටියෙන් කිව්වේ තව චුට්ටයි හප්ප ගත්තේ බලෙන් අහක යන කරත්තයි. බට්ටුව සීමගේ ලොකේෂන් කෑගල්ල දන්නවා ඕනේ දෙයක් ගානට ඇඟට දාගන්න. අපායේ ඉඳන් ආවේ අපි. අපි. රැප් කෙරුවට හති උඹලට විපාක ලැබ කරුවේ කිව්ව දේවල් අනුව ආයි වෙනස් වෙන්නේ නෑ. බලපන් දෙන්නේ අතුකල් පුර තනියම මගේ සංඛ්‍යාව හොයලා උඹ කියවපන්. මන් පොල්ගාවේ ප්‍රාන්තේ මං අද කළුව කරත්තේ නැග්ගඩ පන්න පිටි වගල උඹලා දන්නේ නෑ මං ගැන තාම. තාම. විශ්වාසයි මට මාව නැත සම කළ හැකි උපමාව නෑ මං ඇද නෑ මං කාගේවත් මේ කකුලින් සැප දැම්මඩ අපි හද පතුලින් නෑ මං දෙන්නේ නෑ මං යන්න ලකුණු අඩුවින් එක පාර දැක්ක ගම බැඳුනා පපුවින් වගේ බැස්සම විදියට ගෝලි සකා බැක් කරා මම දැම්මා බෝලි.